ඒක නෙමෙයි. මම යනවා අතන බූරු පොළ ගාවට. එතන වැඩේ ජයටම යනවා. පොලිසියෙන් ආවොත් එහෙම පණිවිඩය කියන්න ඕන හොඳේ. හරි? කියනවනේ. ගිලන. ඉතින් අපිට අවුලක් නෑනේ. අපි ගාව නීති විරෝධී මොකුත් නෙමෙයි නේ තියෙන්නේ. නෑ අපි ගාව නීති විරෝධී මොකුත් නෑ හරිද? හැබැයි සුනිල් අයියා කිව්වනේ පොලිසියෙන් ආවොත් පණිවිඩය කියන්නේ කියලා. ඔව් සුනිල් අයියා වචනයක් කිව්වොත් ඒක අහගන්න බෑනේ අපිට. එහෙනම් පණිවිඩය කියමු නේ. රාමි පොලිසි මහත්තයා වතුර දෙන්න. එන්නකෝ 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 නග්ගා. මොකද? අමුසර දෙන්න මොකද මෙතන ගන්නේ? අපි මොකුත් කරන්නේ නෑ හරිද? හැබැයි සුනිල් අයියා මෙතන පල්ලෙහා සෙට් එකත් එක්ක බූරු ගහනවා හරිද? ළඟ සුනිල් අයියා කිව්වා පොලිසියෙන් ආවොත් පණිවිඩය කියන්න කියලා. උඹ මේ දැන් පොලිසියෙන් ආවොත් මෙතන පණිවිඩය කියන්න කියලා කිව්වද බයික් එක නැතුව? දසනායක උන්ගේ බැල්ලෙන් අල්ලගමු බැල්ලෙන්.